ඉතින් මේගොල්ලෝ ගොඩක් කට්ටිය මෙහෙට, ඒ කියන්නේ කලින් ජනාධිපති ගෙනාවේ නෑ. මේ බංගලි කට්ටිය. දැන් මේ ආණ්ඩුවෙන් බංගලි කට්ටිය මාර විදිහට කියනවා. බංගලි ඉන්නේ තනිකර මේ ඕපන් වීසා. ඕපන් වීසා කියන්නේ මුන්ට වීසා නෑ. මුන් හොරාට ඉන්නේ අම්මෝ මුන් අල්ලන්න ගත්තාම අල්ලනවා මාර ඇල්ලිල්ලා. කියන්නේ මෙහෙන් අල්ලලා ගිහලා දානවා මේ එන්න බෑ කාටවත්. තනිකර මේ හිරකාරයෝ විතරයි ඉන්නේ. ඒ ජේල් එකක් ඒක. අර අපේ ලංකාවේ වගේ බන්ධනාගාරය වගේ තමයි. හැබැයි සැප කියන කන්න බොන්න ඒ සිය කියනම්ම තියෙනවා. ආ ඉතින් වැටුණ ඒ කියන්නේ පැන්න පයින් තියෙන්නේ මේ මුහුදට තමයි. බෝට්ටුවෙන් ඇරෙන්න එන්න බෑ. යන්නත් බෑ. පොලිසියෙන් ගිහලා දැම්මොත් ගිහලා දැම්මම තමයි අපි යන දවසට ඉතින් කතා කරාට පස්සේ තමයි එන්න තියෙන්නේ. එතකන් ඉන්න තියෙන්නේ ඇතුළට කකා බිව්..